අති තීක්ෂණ දැක්ම හරහා ඍතු ත්‍රස්තවාදීන්ට නිහඬ ප්‍රහාර එල්ල කරමින් පාබල හමුදාවන්ට පන්නරේ ලබා දුන් යුද හමුදාවේ ඉලක්ක ප්‍රගුණ වෙඩික්කරුවන්ගේ වික්‍රමයන් මේ. යුද හමුදාවට එන්.ඩී.ටී.ඊ.යේ ජය ගැනීම සඳහා මහෝපකාරී වූ මේ වෙඩික්කාර බලකායේ සුපිරිතමයා වූයේ නීරෝයි. ඉලක්ක හඹා යාමේදී බාධකයක් බවට පත් වූ එන්.ඩී.ටී.ඊ. ඉදිරිපෙළ වෙඩික්කරුවන් 200කට අධික පිරිසක් මරු වසඟයට යවමින් පාබල හමුදාවන්ට මග එලිපෙහෙලි කර දුන් අති දැවැන්ත චරිතය ඔහුයි. ඔබ මේ දකින්නේ ශ්‍රී ලංකා යුද හමුදාව සතු අසම සම ඒ වෙඩික්කරුවන්ගේ බලකායේ ඉතාම සුවිශේෂී වූ චරිතයක් නිවුරෝ. ඔබට මතකැති අවසන් සටනේදී නිවුරෝ කලා වූ මෙහෙය මේ වන විට 200කට වැඩි පිරිසකගේ ජීවිත නැති කරමින් මේ සුදුරු ත්‍රස්තවාදීන් පරාජය කරන්නට අවසන් වන්නිසරණ ජයග්‍රහණය කරන්නට මොහු ලබා දී තිබෙනා වූ ජයග්‍රහණය මොහුගෙන් ලැබී තිබෙනා වූ ඒ රණශූරත්වය අති විශාලයි.